ඉතින් අද මේ වීඩියෝ එකෙන් කතා කරන්න හදන්නේ වීඩියෝ එඩිටින් සොෆ්ට්වෙයාර් එක ගැන. ඉතින් මේ සොෆ්ට්වෙයාර් එකේ තියෙන විශේෂත්වය තමයි ඔයාලට අඩු ස්පෙસિෆිකේෂන් යටතේ වුණත් මේ සොෆ්ට්වෙයාර් එක රන් කරන්න පුළුවන්. ඉතින් මේ සොෆ්ට්වෙයාර් එකේ තියෙන ප්‍රධාන විශේෂත්වය තමයි ඔයාලට Adobe Premiere Pro සහ After Effects කියන සොෆ්ට්වෙයාර්ස් දෙකෙන්ම කරන වැඩ මේ එකම එක තනි සොෆ්ට්වෙයාර් එකෙන් කරන්න පුළුවන්. ඉතින් අද වීඩියෝ එකෙන් බලමු මොකක්ද මේ වීඩියෝ එඩිටින් සොෆ්ට්වෙයාර් කියලා. ඉතින් මේ වීඩියෝ එඩිටින් සොෆ්ට්වෙයාර් ගැන කතා කරන්න කලින් මම Adobe products ගැන පොඩ්ඩක් කතා කරන්නම්. ඉතින් Adobe products ගත්තොත් Adobe Photoshop, Adobe Premiere, Adobe After Effects, Adobe Audition මේ වගේ product එකක්වත් අපිට free ලබා ගන්න හම්බෙන්නේ නැහැ. monthly payment එකක් කරලා වගේ තමයි අපිට original එක ලබා ගන්න වෙන්නේ. හැබැයි මම මේ අද කතා කරන software එක සම්පූර්ණයෙන්ම free software එකක්. ඔයාලට කිසිම විදිහකින් මුදලක් ගෙවන්න නැතුව මේ software එක free පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේ software එකෙන් premium version එකකුත් තියෙනවාට කැමති නම් ඒකක් buy කරන්න පුළුවන්. ඉතින් Premiere Pro වල තියෙන issues ගැන කතා කරොත් ඉතින් ඔයා නොමිලේ ගන්න try කරනවා නම් Adobe products අනිවාර්යෙන් crack එකක් පාවිච්චි කරන්න ඕන. ඉතින් crack එකක් පාවිච්චි කරනවා කියන අනිවාර්යෙන්ම system එක crash වෙන්න තියෙන අවස්ථාව ගොඩක් වැඩි. ඉතින් security issues වගේ දේවලුත් තියෙනවා. ඉතින් මම Adobe Premiere Pro මේ විදිහට run කරන්නේ මෙන්න මේ වගේ specifications තියෙන computer එකක. ඉතින් මෙතනදී Adobe Premiere Pro වලට දීලා තියෙන system requirements හැම එකම සම්පූර්ණ කරලා තියෙනවා. හැබැයි මට Premiere Pro වලදී හැමතිස්සෙම වගේ crashes බලා ගන්න පුළුවන් සාමාන්‍ය විදිහට Premiere Pro run කරද්දී. ඉතින් අද මම කතා කරන්නේ software එක කිසිම විදිහකින් crashes නැති ගොඩක් stable software එකක්. ඉතින් මම නම කිව්වේ නෑනේ. ඉතින් software එක නම තමයි Heat Film Express. දැනටම සමහර කට්ටිය අහලා ඇති. ඉතින් මේ Heat Film Express කියන software එකෙන් අපිට ගොඩක් high visual effect ඒ වගේම normal basic editing උනත් කරන්න පුළුවන්. ඉතින් මම මේකේ තියෙන specifications ගැන කතා කරොත් මේ video edit එකේ තියෙන මේ video edit එකේ අපිට පුළුවන් motion tracking කරන්න, camera tracking කරන්න සහ After Effects වලදී අපි කරන ගොඩක් දේවල් කරන්න පුළුවන්. 3D විදිහට layer එකක් edit කරන්න. මේ වගේ අපි After Effects වලදී කරන ගොඩක් දේවල් අපිට මේ Heat Film Express කියන software එකේදීත් කිසිම ප්‍රශ්න නැතුව කරන්න පුළුවන්. ඉතින් අපි Adobe Premiere Pro වල කරන වැඩ ගැන කතා කරොත් color grading වගේ දේවල් කරනවා. ඊට අමතරව audio editing අපි කරනවා Premiere Pro ඇතුළතදී. ඉතින් මේ වගේ දේවලුත් අපිට මේ Heat Film Express software එක කරන්න පුළුවන්. ඉතින් අපි Premiere Pro වලදී කරන two strip color grading මේ හැම එකක්ම අපිට මේ Heat Film Express වල කරන්න පුළුවන්. ඉතින් two strip color grading වලදී මම example ටිකක් දුන්නොත් basic editing, HSL, ඊට අමතරව color wheels වලින් කරන adjustment, ඊට අමතරව temperature adjustment මේ වගේ ගොඩක් දේවල් අපිට Heat Film Express ඇතුළතදී කිසිම ප්‍රශ්න නැතුව කරන්න පුළුවන්. ඉතින් මේ software එකේ system requirements ගැන කතා කරොත් ඔයාලා අනිවාර්යෙන් පුදුම වෙනවා. මොකද මේ software එකේ තියෙන minimum system requirements අනුව ඔයාලට මේක 4GB RAM එකක උනත් run කරන්න පුළුවන්. හැබැයි මම මේක recommend කරන්නේ නැහැ. මොකද මේකේ තියෙන lowest RAM requirement එක තමයි 4GB කියන්නේ. ඉතින් 4GB වලට ටිකක් motion tracking වගේ ටිකක් ලොකු වැඩක් මේ software එකෙන් කරොත් අනිවාර්යෙන් එතනදී lag වෙනවා. ඉතින් 4GB හෝ 4GB වලට වැඩි RAM එකක මේක run කරන්න පුළුවන්. ඉතින් මේක ආවම GB 2ක එහෙම නැත්නම් GB 3ක VRAM එකක් තියෙන graphic card එකේ කිසිම ප්‍රශ්නයක් නැතුව run කරන්න පුළුවන්. ඉතින් onboard graphic උනත් Intel HD graphic 5000න් උඩ තියෙන onboard graphic වල උනත් කිසිම ප්‍රශ්නයක් නැහැ කියලා තමයි මෙයාලගේ system requirement වල තියෙන්නේ. ඉතින් operating system එක ගැන කතා කරොත් මේකට Windows 10 සහ Windows 8.1 compatible කියලා තමයි මෙයාලගේ official site එකේ අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඔයා macOS user කෙනෙක් නම් ඔයාට macOS 2017 release වෙන macOS High Sierra කියන version එකකට වඩා වැඩි version එකක් ඕනේ කියලා මෙයාලා කියලා තියෙනවා. ඉතින් මේ විදිහට තමයි මේ Heat Film Express කියන software එකේ system requirements අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ software එක මම කලින් කිව්වා වගේම කලින් කතා කරපු විදිහට Adobe Premiere Pro After Effects වල තියෙන මේ හැම දෙයක්ම අපිට ගොඩක් අඩු system requirements යටතේ බලා ගන්න පුළුවන්. ඉතින් අද මේ වීඩියෝ එකේ මම මේ software එක introduce කරලා දුන්නා විතරයි. මම මේකේ tutorial එක මේ වීඩියෝ එකෙන් ගේන්නේ නැහැ. මම install කරන හැටි සහ මේ process එක ගැන පොඩි විස්තරයක් කියන්න. ඉතින් මේක සම්පූර්ණයෙන්ම කලින් කිව්වා වගේ free software එකක්. ඔයාලට සරලවම කරන්න තියෙන්නේ ඔයාලා තියෙන Heat Film Express site එකට යන්න. site එකට ගියාට පස්සේ ඔයාලට සරලවම ඔයාලට sign වෙන්න පුළුවන්. ඔයාලට පුළුවන් ඔයාගේ email එකක් enter කරලා ඊට අමතරව ඔයාගේ password එක enter කරලා phone number එකක් enter කරලා මේක verification step ටික complete කරන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් සාර්ථකව Heat Film Express account එකක් හදාගන්න. හදාගත්තට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ පහලින්ම තියෙනවා download button එකක්. ඉතින් මෙතනින් ඔයාලට ඔයාගේ operating system එක select කරලා ඔයා 64 bit install කරන්න 32 bit කියලා select කරලා ඔයාලට කැමති විදිහකට මේ විදිහට customize කරලා ඔයාලට මේ software එක download කරගන්න පුළුවන්. ඉතින් download කරගත්තට
පස්සේ ඔයාලට සාමාන්‍ය software setup කරන විදිහටම මේ software එක setup කරන්න පුළුවන්. ඉතින් software එක install වුණාට පස්සේ බොහෝ විට මේ software එක activate වෙනවා automaticallyම. බැලලාකත් ඔයාලට activate වෙලා තිබ්බේ නැත්නම් ඔයාලට කරන්න තියෙන්නේ ආයෙත් ඔයා HitFilm Express site එකේ කියලා වගේ account එක login වෙන්න. login වුණාට පස්සේ ඔයාලට පුළුවන් license file එක download කරගන්න. download කරගෙන ඔයාලට පුළුවන් HitFilm Express එකේ activation කියන තැනට ගිහිල්ලා select කරන්න පුළුවන් ඔයාගේ license file එක select කරලා activate කරන්න පුළුවන්. ඉතින් මම කලින් කිව්වා වගේ මේක සම්පූර්ණයෙන්ම free software එකක්. ඉතින් ඔයාලට හරිම ලේසියෙන් මේ විදිහට පොඩි step කිහිපයකින් මේක activate කරගන්න පුළුවන්. ඉතින් මේ software එකේ තියෙන අවාසි ගැන කතා කරොත් මේ software එකේ මම කිව්වා normal free version එක සහ premium version එක දෙකක් තියෙනවා කියලා. ඉතින් මේ free edition එකේදී අපිට සමහර features lock කරලා තියෙනවා. ඉතින් ඒක ඇත්තටම මෙච්චර අපිට අවශ්‍ය වෙන features නෙමෙයි. අපිට 360 video එක edit කරනවා නම් මෙතනදී පොඩි limitation එකක් තියෙනවා free version එකේදී. ඊළඟට color grading එක කතා කරොත් මෙතන 3 step color grading වල පොඩි තැන් කිහිපයක් මෙතනදී free version එකේදී lock කරලා තියෙනවා. ඒකත් අපිට ප්‍රශ්නයක් නෑ. අපිට සාමාන්‍ය color grading option හැම එකම free version එකේදී බලා ගන්න පුළුවන්. ඉතින් lock කරලා තියෙන features තියෙනවා. නමුත් අපිට මේකේ free version අපිට කිසිම ප්‍රශ්න නැතුව සරලව වීඩියෝ එකක් එඩිට් කරන්න පුළුවන්. ඉතින් මම කතා කරේ මේ HitFilm Express කියන software එකේ තියෙන පොඩි issues කිහිපයක් ගැන. ඉතින් මේකේ තවත් එක ප්‍රධාන issue එකක් තියෙනවා මම දැකපු. ඒ තමයි මේ software එක 4K 60 fps වගේ වීඩියෝ එකක් record කරලා මේකේ timeline එක දැම්මට පස්සේ මේක ටිකක් play වෙනවා. ස්මූත් නැති ගතියක් තියෙනවා. ඒක ඇත්තටම සිස්ටම් රික්වයර්මන්ට්ස් වල ප්‍රශ්නයක් නෙමෙයි. මේ software එකේ issue එකක්. අනිවාර්යෙන් ඉස්සර අප්ඩේට් වලදී මේක අනිවාර්යෙන් හරියයි. ඔයාලා සමහර විට මේ වීඩියෝ බලද්දී බග් එක ෆික්ස් වෙලා තියෙන්න පුළුවන්. ඉතින් කොහොමද මේ ටික තමයි මේ overall ගණිතයේ මේ software එකේ තියෙන issues ටික. මේක එච්චරම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ සාමාන්‍ය විදිහට වීඩියෝ එකක් එඩිට් කරද්දී. ඉතින් අද මම මේ software එක ගැන tutorial එකක් නෙමෙයි ඔයාලට මේ software එක introduce කරලා දුන්නා විතරයි. ඉතින් මේ software එකේ interface එක ගැන කතා කරගත්තොත් සාමාන්‍ය Adobe Premiere Pro වගේම තමයි මේක අපිට පාවිච්චි කරන්න පුළුවන්. ඊට පස්සේ අපි මේක composite layer එකක් විදිහට change කරොත් අපිට After Effects වල තියෙන layer panel එක වගේ layers panel එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මේ ටික තමයි හරිම ලේසි අතන මේ software එක පාවිච්චි කරන්න Adobe Premiere Pro Adobe After Effects පාවිච්චි කරපු කෙනෙක් මේ software එක switch වෙනවා නම් හරිම ලේසි switch වෙන්න කිසිම ප්‍රශ්නයක් නැහැ. එකම වගේම interface තියෙන්නේ. ඉතින් මම මේ ගැන tutorial එකක් ඉස්සරහට කරන්න. ඉතින් අද වීඩියෝ tutorial නේ පොඩ්ඩක් introduce කරලා දුන්නා විතරයි මේ software ගැන. ඉතින් අනිවාර්යෙන් අපි ඊළඟ video editing tutorial එකෙන් HitFilm Express ගැන ඉදිරියට කතා කරමු.